ඔයාගේ භාෂා හැසිරීම තුළ හරි ජොලි පොරක් බව දැනෙනවා. ඕකේ. ඔයාට මෙහෙම එකක් මට දැනෙනවා. ඔයා හොඳට ඉංග්‍රීසි ටික හදාගන්න. හදාගත්තොත් ඔයාට හරි ඔයාට හොඳ මේ තියෙනවා මේ හොඳ මේ කියන්නේ ඔයා you are a natural flower. ඔයා ස්වාභාවික මලක් වගේ. දැන් ඔයා මම අහගෙන ඉන්නකොට ඔයා කතා කරපු දේවල් එක්ක ඔයාට ඕනේ අයිඩියා එක කියන්න මිසක් රඟපාන්න නෙවෙයි. You don't want to act. You just want to express your idea. හරි. ඒ එහෙම අය දුර්ලභයි ඈ. ඒක කසුනිගෙත් තියෙනවා. හරි. තවත් එහෙම ඉන්න පුළුවන්. එහෙම අය හරි rare. Just like rare plants, දුර්ලභ පැලැටි වගේ. Okay. And where did you study? What was your school?